මම හිතනවා මම ඔබතුමාලා මතුවුණු කරුණු පිළිබඳව අපේ අදහසකුත් මේ ක්‍රියාදාමයේ පිළිබඳ අපේ ප්‍රවේශයට හේතු වුණු කරුණුත් මම සංක්ෂිප්තව ඉදිරිපත් කරන්න. පළමු කොටම ඇත්තටම මම ඉගෙන ඔබතුමාලා මම හිතන අද උදේ නිවේදනයක් ඉදිරිපත් කරලා තිබුණා. ඒතර අපි අද හවස එකට සාකච්ඡාවක් යොදවගෙන තිබියදී ඒ නිවේදනයේදී ඔබතුමාලාගේ ස්ථාවරත්වය ප්‍රකාශ කරලා තිබුණා. එනිසා ඔබතුමාලා යම් ස්ථාවරයක සිට මෙතෙන්ට පැමිණෙන්නේ මම සැලකිලි ප්‍රමාණකින් පැමිණෙන උත්සාහ කරේ විවෘත මනසකින්. විවෘත මනසකින් තමයි මගේ පැමිණීමේ අභිප්‍රාය බවට පත් වුණේ. මම හිතනවා කෙසේ වුවත් අපේ රටේ සාකච්ඡාවෙන් පස්සේ ඕන දෙයක් කියන්න විවෘතයි. හැබැයි සාකච්ඡාවක් එකට යොදාගෙන තිබියදී උදේ නිවේදනයකින් සාකච්ඡාවේ අඩංගුව හරය ඉදිරිපත් කරන දේ පැවසීම ඉතාමත් හොඳ දෙයක් කියලා මම පිළිගන්නේ නැහැ. ඒක විවෘත සාකච්ඡාවකට බාධාවක් කරනවා කියන එක තමයි මගේ හැඟීම. ඔබතුමාලට අයිති පූර්ව අයිති තියෙනකම මම ඉදිරිපත් කරන්නේ. ඊළඟ අපේ සභාපතිතුමා කරුණ ඉදිරිපත් කරනකොට කිව්වා එතුමා පුද්ගලෙක් මම කිසිසේත්ම ඔබතුමා පුද්ගලෙක් ලෙස සලකන්නේ නැහැ. ඔබතුමා නියෝජනය කරන නීතිඥ ප්‍රජාවේ අදහස ලෙස තමයි මම අදහස බාරගන්නේ. කිසිසේත්ම ඔබතුමාගේ පුද්ගලික අදහස ලෙස පිළිගන්නේ නැහැ. දෙවනුව ඔබතුමාට කියන්න පුළුවන් මේක නීතිඥවරුන්ගේ සමස්තය කියලා. තව කෙනෙකුට කියන්න පුළුවන් සමස්තය නොවේ. තව කෙනෙකුට කියන්න බහුතරය. තව කෙනෙකුට කියන්න පුළුවන් සුළුතරය. ඒක විවෘතයි. ඒක අපි හැම කෙනාටම විවාද සම්පන්න කාරණයක්. මේ සමස්තයේද බහුතරයේද සුළුතරයේද ඒක විවාද සම්පන්න කාරණා. මම හිතන්නේ ඒක පිළිබඳව අපි හරියටම නිගමනයකට ආයිතු නැහැ කියලා මම හිතනවා. තුන්වෙනිව මගේ ප්‍රවේශයේ තිබෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ. මම කිසිසේත්ම මාගේ විධායක බලය හෝ අපි සතුව තිබෙන බලයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ඔබට පාවිච්චි කරන්න උපයෝග කරගන්නේ නැහැ. ඊළඟ උපුල් මහත්මයා කියපු අවදානම ඒ කියන්නේ මේ ව්‍යවස්ථා සංශෝධන නිසා අනිත් ජනාධිපතිවරයාට යන්න ඕන ඔබටත් යන්න. මම යන්න ලෑස්ති මිනිහෙක්. මම මේවවල වාඩි වෙන්න බලාගෙන ආපු මිනිහෙක් නෙමෙයි. ඒ වගේම මම මේ වෙනස කිරීම සඳහා අවදානම ගන්න ලෑස්ති මිනිහෙක්. වෙනසක් මම හිතන්නේ සිද්ධ වෙයි කියලා අවදානමකින් තොරව. වෙනසක් හැම විටම සිද්ධ වෙන්නේ අවදානමක් දරාගෙන. උදාහරණ කියන පාස්කු පරීක්ෂණේ. පාස්කු පරීක්ෂණේ දියත් කරලා තිබෙන්නේ බුද්ධි අංශට. මගේ ආරක්ෂාවට වක් කියන්නේ තෝ. මම පරීක්ෂණ යනවා. ඒ තුළ ජීවිත අවදානම් පවතින බව මම දන්නවා. නමුත් අවදානම දරා ගන්න නැතුව වෙනසක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා මම අවදානම ගන්න සූදානම්. මේ රටේ ජනතාව වෙනුවෙන් කියලා මම විශ්වාස කරනවා. ඒ අවදානම හැමෝම මගේ තනතුරු හිමි වෙනවා නම් ඒවා ඉතා හොඳින් බාරගෙන මට පිටත් වෙලා යන්න ලෑස්ති. ඒකට මම සූදානම්. ඊළඟ මතුවුණු කරුණු ගත්තාම වරප්‍රසාද කියන ප්‍රශ්න ඔබතුමී මතු කරපු වරප්‍රසාද කියන ප්‍රශ්නය වරප්‍රසාද කියන එක සීමාව කොතනද? කොතනද වරප්‍රසාද කියන සීමාව තිබෙන්නේ? තමන් විසින්ම තෝරාගත්තු කෙනෙක් අනාගතයේ සීජේ පුටුවේ වාඩි වෙන්න ඕන කියලා පෙළ ගැස්වීම වරප්‍රසාදයක් නොවෙන්නේ කෙසේද? එහෙම කරපු ඉතිහාසයක් තිබුණා. තමන්ම තෝරා ගන්නවා කෙනෙක් එයා කොහොමද මුල් පිටුවට ගියන්නේ? ඒතොර ඒවත් තනි පුද්ගලයේ කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාද. තව කෙනෙකුට අර්ථකථනය කරන්න පුළුවන්. ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 11 ඉඳන් 17 දක්වා වැඩි කරනවා. අභියාචනාධිකරණ 12 ඉඳන් 20 දක්වා වැඩි කරනවා. ඒ නිසා තමන්ම තෝරාගත්තු කණ්ඩායමක් ශ්‍රේෂ්ඨාධිකරණ ගෙන්වීම සහ අභියාචනාධිකරණ ගෙන්වීම ඉලක්ක කරගෙන මේක කරාද? එනිසා මම හිතනවා අපි අධිකරණ ශේෂ්ත්‍රය ඇති කරන හැම වෙනසක්ම වරප්‍රසාදයක් හෝ තව කෙනෙකුට කරන අනිසි බලපෑමක් ලෙස අර්ථකථනය කළ හැකියි. එහෙම කිසිවක් නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. නැත කාලේ සිද්ධ වෙච්ච වෙනස්කම් ටික බැලුවොත් නේද? 11,17 දක්වා වැඩි කරනකොට එතන අර්ථකථනය කරන්න පුළුවන්. මේ Taman තෝරාගත්තු 6 දිනක් ඉන්නවා. 6 දිනා ගේන්න තමයි මේක හදලා තියෙන්නේ කියලා. ද ශ්‍රේෂ්ඨාධිකරණ ඇතුලේ කරන ඕනෑම වෙනස්කම. ඒක වැටුප් වැඩි කිරීමේ සිට නැත්නම් වාහන බලපත්‍රයක් ලබා දීම දක්වාම වරප්‍රසාද ලෙස අර්ථකථනය කරන්න පුළුවන්.
ඉතින් මම උපරිම උත්සාහ කරා මේක තනි පුද්ගලයේ කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාදයක් නොවන විදිහට කරන්නේ කොහොමද? එනිසා මේක වරප්‍රසාදයක් සලකන්නේ මේක සලකන්නේ අධිකරණයේ මේ තියෙන తত্ত্বය තව තත්වයකට ගෙනියන අධිකරණ පද්ධතියම තියෙන තත්වයේ සිට තව තත්වයකට පරිවර්තනය කිරීම. ඒක වරප්‍රසාදයට සලකන්නේ නැහැ කෙනෙකුට ඉලක්ක කරනවා. ඊට පස්සේ එනවා ඇයි එහෙමනම් තව අය ගියා එයාට කලින් කරන්න තිබුණා නේද? නෑ මේක කරන ඕනෑම මොහොතකදී ඊට පෙර දින කෙනෙකුත් විශ්‍රාම යන්න පුළුවන්. මේක කරාට පසුව තව කෙනෙකුට මේ වාසිය ලැබෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ කවදාවත් සිද්ධ වෙන්නේකුත් නෙවෙයි. එසම මොකද මේක කොයි වෙලාව හරි කරනවා නම් ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම ගිල්ල තිබෙනවා. ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම වයසට ආසන්න වෙලා තිබෙනවා. ඒක මේ අධිකරණ පද්ධතිය ඕනෑම මොහොතක පවතින එකක්. ඒ නිසා ඒක අර අනිසි වරප්‍රසාදයට සමාර්ථ කතර කරන්නේ නැහැ. කණ්ඩායමකට අනිසි බලපෑමක් ලෙස සමාර්ථ කතර කරන්නේ නැහැ. ඔබතුමාලා නිශ්චිත ලෙස සඳහන් කරපු පුරප්පාඩු පිරිවීම පිළිබඳ ප්‍රශ්නේ මා එක මේ මාසයක් විතර තම අවසන් කරනවා. ඒක නිශ්චිත කරුණක්ම තමයි ඒක මම ඔබට කියන්නම්. මේක තා පැහැදිලි කරගන්න. පාස්කු නඩුව තියෙනවා. පාස්කු නඩුවේ තියෙන චෝදනා 23000ක් තියෙනවා. සාක්ෂිකරු 3000ක් ඉන්නවා. ඒ ත්‍රිපුද්ගල මහාධිකරණයේ අද මහාධිකරණ වල ඉන්න ඉහළම විනිසුරුව තමයි ඒ ත්‍රිපුද්ගල මහාධිකරණ නියෝජනය කරන්නේ. එතකොට ඔහුට තමයි ඊළඟ ඔබතුමාලා කියන පරිදිම ඔහුට තමයි ඊළඟ අභියාචනාධිකරණයට යම අවස්ථාවක් තිබෙන්නේ. මම හොයලා බලපුවම මේ නඩුව අවසන් අධීරයේ තියෙන්නේ. ඒක සමාජයේ යුක්තිය පිළිබඳව විශාල අපේක්ෂාවකින් පෙළෙන නඩුවක්. ඒක අපි කවුරුත් දන්න එකක් ඒක. ඒ නිසා මගේ අපේක්ෂාවක් තිබුණා එතුමා. එහෙනම් එතුමා අපි අභියාචනාධිකරණයට පත් කරන්න ඕන. ඔබතුමාලා දන්නවා එහෙමනම් මේ නඩුවට වෙන බලපෑම මොකක්ද කියලා. එතුමා පත් නොකර හිටියොත් එතුමාට වෙන බලපෑම එතුමා විශේෂ නඩුවක වාඩි වීම එතුමාට අසාධාරණ ලක්වීම කරුණක්ද කියලා මම කල්පනා කරා. අන්න ඒක තමයි බලපෑම. ඊළඟ ඇයි එහෙනම් අභියාචනාධිකරණයෙන් ඇයි ශ්‍රේෂ්ඨාධිකරණයට බලපෑම ඇති නොවෙන්නේ කියලා. මම එකත් ගෙනල්ලා බැලුවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ ක්‍රමානුකූලව ප්‍රමාණය අඩු වෙමින් තිබෙනවා. අභියාචනාධිකරණය තමයි ගැටලුව මතුවලා තියෙනවා. මේ දෙක අතර සංසන්දනය කළ බැලුවා. ඒ නිසා අභියාචනාධිකරණයෙන් කණ්ඩායමක් අභියාචනාධිකරණයේ හිස්ව තබාගෙන ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙන යාම නුසුදුසු කියලා මම කල්පනා කරා. ඒ නිසා කිසිදු මයිතාවංක කියන්නේ මම පුද්ගලයෙක් යන තෙක් බලාගෙන පුද්ගලයෙක් සුදුසුකම් ලබන තෙක් බලාගෙන මේ පුරප්පාඩු තියාගෙන හිටියා නොවේ. මේ පුරප්පාඩු තිබෙන්නේ සමාජයේ විශාල අවධානයට යොමු වුණු පාස්කු නඩුව පිළිබඳ අවසන් මතක ආදත් වාර්තා වෙලා තිබුණා. ඒත් ඉක්මනින් මේක අවසන් කළ හැකි කියන වාර්තා පළ වෙලා තිබුණා. ඒකට ඒ සාධාරණත්වයට ඉටු කිරීම ආරමුණු විතරයි මට තිබුණා. මම හිතනවා ඒක තමයි අධිකරණ ස්වාධීනත්වය පිළිබඳ තියෙන හොඳම නිදර්ශනයක් කියලා මම හිතනවා. යුක්තිය පිළිබඳ අපේක්ෂා කරන මිනිසුන්ගේ අපේක්ෂාවට තියෙන හොඳම සාතිකයක් කියලා මම හිතනවා. මට ඕනම් පාස්කු නඩුව කඩා වැටෙන්න දීලා දාන්න තිබුණා. සාක්ෂිකරු චෝදනා 23000ක් සාක්ෂිකරු 3000. කවුද ඊළඟ මේ නඩුව කවුද වෙලා ආයන්නේ කවදද යුක්තිය දෙන්නේ මිනිසුන්ට? ඒක තමයි ඒක පිළිබඳ තිබුණේ. නමුත් ඒක විසින් යම් කෙනෙකුට සාධාරණයක් ඉටු කිරීම වෙනුවෙන් යම් අයට අසාධාරණයක් සිදු වෙන බව මා දන්නා. ඒ නිසා ඒක සාපේක්ෂයි. එයාගේ අසාධාරණ පිළි අරගෙන අනිත් අයට සාධාරණ ඉටු කළ තිබුණාද? ඒක සාපේක්ෂයි. හැබැයි අභියාචනාධිකරණය තමයි ගැටලුව තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට වඩා. ඒක මම කල්පනා කරා. ඒ තමයි පත්වීම පිළිබඳව මගේ තියෙන. ඔබතුමා අප්‍රේල් මාසයේ 9 වෙනිදා සාකච්ඡාව ඉල්ලලා තිබුණේ මේ පිළිබඳ සාකච්ඡාවක් නෙවෙයි. ඒතර විවස්ථා සංශෝධන පිළිබඳ සාකච්ඡාවක් අපේ මතුවලා තිබුණේ නැහැ. රයිට්. ඔව්. නෑ මෙතුමගෙන් මට ආවා ඒක. මෙතුමා හම්බුනාට පස්සේ. ඊළඟ මම කියන්නේ මේක තමයි මූලධර්ම ප්‍රතිපත්ති මෙලෙසින්. ඒතර ඔබතුමාලගේ පස්සේ මම පිළිගන්නවා යුක්තිය ඉටු වෙන්න ඕනකම තියෙන නඩුව පවරලා නඩුව ඉක්මනින් විභාග කිරීමද නඩුව පැවරීම දක්වා එන ගමනද? ඒකත් වැදගත් ඔබතුමා කිව්ව පරිදි. එහෙනම් පළමු කොටම අපේ විමර්ශන ක්‍රියාවලිය ශක්තිමත් වෙන්න ඕන. අද අල්ලාසෝ දූෂණ කොමිසම සභාව තිබෙන්නේ කොළඹ එකක තැනක විතරයි. ඕන තැනක සිද්ධ වෙන අල්ලාස් චෝදනාවක් මෙතන අරගෙන එන්න ඕන. මම අපේක්ෂා කරනවා අල්ලාස් කොමිසම සාකා කාර්යාල 24ක් රට පුරා අරින්න. ඒකට නිලධාරීන්
373 දෙනෙක් බඳවාගෙන දැන් අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම සාමාන්‍ය රාජ්‍ය සේවක වැටුප් තලයට වඩා ඉහළ වැටුප් තලයක එම විමර්ශන නිලධාරීන් පත් කරන්න මම මැනේජ්මන්ට් කමිෂන් කමිටුව මේ දෙපාර්තමේන්තුව එක්ක කතා කරලා අවසර ලබා දුන්නා. හොඳ සැලරි එක තියන්න ඕන මේ විමර්ශන නිලධාරියා. මොකද අල්ලස් කොමිසමේ ක්‍රියාවලිය ශක්තිමත් කරන්න ඕන විමර්ශන සඳහා. ඒක අපි පිළිගන්නවා. ඊළඟ පොලිස් දෙපාර්තමේන්තුව 1,02,000ක් අපේ කාඩර් එකේ ඉන්න පොලිසිය අද පොලිසිය ඉන්නේ 72,000යි. ඒකෙනුත් 4,000කට ආසන්න ප්‍රමාණයක් ඒගොල්ලෝ මෙඩිකල් දාලා අර යුනිෆෝම් රාජකාරිවල යෙදෙන්න තු ඉන්නවා. ඒතකොට 1,02,000ක වැඩ කරන්නේ 68,000. මේකෙන් තමයි අපි මේ පරීක්ෂණ විමර්ශන ගැන කාර්යභාරය ඉටු කරන්න අපේක්ෂා කරන්නේ. ලංකාවේ රාජකාරී වෙලාවේදී වැඩිපුරම මේ ගින් තියෙන පොලිස් නිලධාරීන්. ගිය අවුරුද්දේ රාජකාරී වෙලාවේදී 1,100ක් පොලිස් නිලධාරීන් මිය ගොස් තිබෙනවා. උන් පැය 18-20 වැඩ කරනවා. ඒ නිසාම පොලිසියට අලුතින් 10,000ක් බඳවා ගන්න. ඔවුන්ට අවශ්‍ය නොගේ යුනිෆෝම් එක පවා වෙනස් කරන්න. ඔවුන්ට අවශ්‍ය තාක්ෂණික උපකරණ ලබා දෙන්න. මේ ක්‍රියාල සියල්ල කරමින් තිබෙනවා. පොද අපි අවශ්‍ය විමර්ශනයේ ශක්තිමත් වෙන්න ඕන. වැඩිපුරම කාලය අපේ මා දැකලා තියෙනවා විමර්ශන සඳහා යන කාලය විශාල කාලයක්. මොකද මේ ඇවිල්ලා තියෙන පැමිණිලි ප්‍රමාණය විමර්ශනය කරන්න පිටි විමර්ශන ආයතන ශක්තිමත් කරනවා. ඊළඟ විමර්ශනය සඳහා සහාය දෙන්න සහ නඩු කිරීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුව. ඇත්තටම නීතිපති දෙපාර්තමේන්තුවේ ප්‍රශ්නයක් තියෙනවා. දක්ෂ අධ්‍යක්ෂින් සහිත නීති නිලධාරීන් දාලා යනවා. අපි දැනට 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම ඔහුගේ උසස් වීම් ක්‍රියාවලියේ තියෙන දෝෂයක් ඒක පිළිබඳ අපේ මතුමා සාකච්ඡා පටන් අරන් තිබෙනවා මේ උසස් වීම් ක්‍රියාවලිය වෙනස් කරන්න. ඒ වගේම උන්ට යම් දීමනාවක් විශේෂයෙන්ම කෝපරේට් සමාගම් නඩු කරපුවම උන්ට දීමනාවක් ලැබෙනවා. ඒ දීමනාව වැඩි කරන්න ඕන කියලා මම තීරණයක ඉන්නවා. ඔවුන් ඉතාමත් හොඳ යහපත් වැටුප් තලයක තියන්නේ නැතුව හොඳ නීති නිලධාරියෙක් අපිට නීතිපති දෙපාර්තමේන්තුව පැත්තෙන් හදා ගන්න පුළුවන්කමක් ඇතින්නේ නැහැ. ඒතර ඒකට තව දාන්න යොමු කරලා තියෙනවා. ඒකට පූර්ව අධිකරණයට එන්න පෙර පූර්ව වැඩ කටයුතු ටික සූදානම් කරනවා.